6:13 is the time. Good morning once again and welcome back. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends. We are ready to take you through all the important news items on the local newspaper this morning. And Najit is ready to get started with Dinamina first. ඔය චතුරංගය වෙලාවුදේ 6:13 වෙනකොට අපි සූදානම් වෙන්නේ දිනමින පුවත්පත බලන්න. අද දවසේ සෙනසුරාදා දවසේ අගෝස්තු මාසේ 15 වෙනිදා දිනමින මොනවද කියන්නේ කියලා බලමු. ඊයේ දවසේ ප්‍රධාන පුවතක් බවට පත් වුණා ජනාධිපතිතුමන් විසින් අර මැතිවරණයට පෙර ගත් තීරණයක්. ඒ වගේම එතුමන්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශය හරහා එතුමන් සහතික වුණු පොරොන්දු වුණු ප්‍රතිපත්තියක් විදිහට මේ ප්‍රතිපත්තිය හඳුන්වන්න පුළුවන්. නැත්නම් මේ යෝජනාව හඳුන්වන්න පුළුවන්. එය ස්ථීර වන බව දැන් හොඳටම සහතිකයි. ඒ බව දිනමින පුවත්පත මේ විදිහට ලියනවා. මැතිවරණයට తాවකාලිකව නවතා දැමූ රැකියා වැඩසටහන වහාම ක්‍රියාවට. රැකියා 1,50,000ක් ජනපති තීරණය කරයි. අඩු ආදායම් ලාභී ලක්ෂයකට රැකියා, උපාධිධාරී 50,000කට රැකියා කියලා අද දවසේ ධනුෂ්ක ගොඩකුඹුර දිනමිනට ලියන්නේ මේ විදිහට. මහමැතිවරණය නිසා తాවකාලිකව නතර කෙරුණු රැකියා විරහිත උපාධිධාරීන් සහ අඩු ආදායම් ලාභීන් 1,50,000ක් රැකියා ගත කිරීමේ ජාතික වැඩපිළිවෙල වහාම ක්‍රියාත්මක කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා තීරණය කර තිබෙනවා. රැකියා ලාභී උපාධිධාරීන්ගේ නාම ලේඛනය පළාත් පාලන හා පළාත් සභා අමාත්‍යාංශ වෙබ් අඩවියේ හෙට පළ කෙරෙන අතර තෝරා ගනු ලැබුවන්ට ලිපි යැවීම සඳුදා දවසේදී ආරම්භ කරනවා. ඒ වගේම මේ පිළිබඳව අපි ප්‍රවෘත්ති තුලුණු දිගින් දිගටම ඔබට සඳහන් කළා. ඔබේ නම ඇතුළත් නැත්නම් ඔබට පුළුවන් විමසන්න මේ පිළිබඳව. පත්වීම් ලාභීන් සැප්තැම්බර් 2 වෙනිදා තමන්ට ආසන්නතම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට වාර්තා කළ යුතුයි. සුදුසුකම් ලැබූ උපාධිධාරීන්ගේ නම් ලේඛනයේ ඇතුළත්ව නැත්නම් ජනාධිපති කාර්යාලයෙන් විමසිය හැකි බව ජනාධිපති කාර්යාලයේ පවසයි. තෝරාගත් අඩු ආදායම් ලාභී ලක්ෂ්‍ය රැකියා නියුක්ත කිරීම ඒ සඳහාම ස්ථාපිත කාර්යසාධක බලකාය විසින් සැප්තැම්බර් 2 වෙනිදා සිට ක්‍රියාත්මක කරනු ලැබේ. ජනාධිපති රාජපක්ෂ මහතා පසුගිය වසරේ නොවැම්බර් මාස දුරයට පත්වී සති කිහිපයක් ඇතුළත උපාධිධාරීන් 50,000ක් සහ අඩු ආදායම් ලාභීන් ලක්ෂයක් රැකියා නියුක්ත කිරීමේ වැඩසටහන සැලසුම් කෙරුණා. උපාධිධාරීන්ගෙන් අයදුම්පත් කැඳවලා සුදුසුසන් තෝරා ගැනීම පෙබරවාරි මුල් සතියේ ආරම්භ කරනු ලැබුවා. අඩු ආදායම් ලාභී ලක්ෂයක් දෙනා සේවා නියුක්ත කිරීම පිණිස බහුකාර්ය සංවර්ධන කාර්යසාධක බලකායකුත් ස්ථාපිත වුණා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය අනුව දිලිඳු බවින් තොර ශ්‍රී ලංකාවක් බිහි කිරීම තමයි මේ වැඩසටහනේ පරමාර්ථය උනේ කියලා වැඩිදුරටත් අද දවසේ දිනමින පුවත්පත ওই විදිහට තොරතුරු සඳහන් කරනවා. උපාධිධාරීන්ට ඒ වගේම අඩු ආදායම් ලාභීන්ට මේ විදිහට රැකියා 1,50,000ක් ලබා දෙන්න තීරණය කළා තියෙනවා. ඉතින් මේ වැඩපිළිවෙල රටේ අනාගතයට පාර කියන වැඩපිළිවෙලක් බවට පත් වෙයි කියලා අපි විශ්වාස කරනවා. අද දිනමින තමයි මේ විදිහට සඳහන් කරලා තියෙන්නේ. ඒ අතරේදී දිනමින අද උපසිරස්තලයක් විදිහට වාර්තා කරනවා. ඊයේ දවසේ මේ ප්‍රවෘත්තියත් ප්‍රධාන පුවතක් බවට පත් වුණා. ඒ තමයි දූෂණ වලට අනුබල දුන් බන්ධනාකාර නිලධාරීන් 15කගේ වැඩ තහනම් 21කට ස්ථානමාරු ලබා දුන්නා කියලා බුද්ධිකා ඉඹුලාන අද දවසේ දිනමිනට ලියන්නේ. සිරකරුවන් සමග සමීප සම්බන්ධතා පවත්වමින් ඔවුන්ට බන්ධනාගාරය තුල විවිධ දූෂිත ක්‍රියා සිදු කිරීමට අනුබල දුන් බන්ධනාගාර නිලධාරීන් 21 දෙනෙකුට වහාම ක්‍රියාත්මක වන පරිදි වෙනත් බන්ධනාගාර වෙත ස්ථානමාරු ලබා දීමට බන්ධනාගාර දෙපාර්තමේන්තුව පියවර ගෙන ඇත. මේ පිරිස දිගු කලක් එකම බන්ධනාගාරයක සේවය කරමින් සිරකරුවන් සමග සමීප සම්බන්ධතා පවත්වා ඇති බවට බන්ධනාගාර බුද්ධ්‍යංශ වෙත ලැබුණු තොරතුරු මත සිදු කළ විමර්ශනයෙන් පසුව මෙම නිලධාරීන් ස්ථානමාරු ලබා දුන් බව බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් තුෂාර උපුල්දෙනිය මහත්තයා සඳහන් කළා කියලා අද දවසේ වැඩිදුරටත් දිනමිනේ විදිහට ලියනවා. ඉතින් මීගමුව බන්ධනාගාරය සිදුවීමත් එක්ක තමයි අපි මේ හැම දෙයක් ගැනම දැනගත්තේ. බන්ධනාගාර තුල මේ වගේ දේවල් වෙනවා කියලා, විශේෂයෙන්ම අපරාධකරුවන්ට මේ විදිහට උදව් සිද්ධ වෙනවා කියලා. කෙනෙක් සාමාන්‍යයෙන් බන්ධනාගාරයට යවන්නේ අර වැරද්දක් කළා කියලා තහවුරු වුණාම ඔප්පු වුණාම ඒකට දඬුවමක් විදිහට. හැබැයි ඒ දඬුවමක් විදිහට බන්ධනාගාරයට ගියාම ඒ විඳින්නෙත් සුරසැපණන්. ඉතින් ඒ සඳහා උදව් ආධාර අනුබල දෙන අයට එරෙහිව නීතිමය ක්‍රියාමාර්ග ගන්න ඕනේ. ඒ වැඩපිළිවෙල නැත්නම් ඒ ක්‍රියාමාර්ග තමයි දැන් මේ වෙනකොට ගනිමින් ඉන්නේ.
ඒ අතරදී අද දවසේ තවත් ප්‍රවෘත්ති ගණනාවක් දින වෙන වාර්තා කරනවා. අපි මේ මත්ද්‍රව්‍ය ජාවාරමක් පිළිබඳව ඊයේ දවසේදී වාර්තා වුණා. ඉන්හේලර් ආකාරයෙන් මත්ද්‍රව්‍ය බෙදා හැරීමේ නවතම ජාවාරමක් ගැන රක්ෂණ ශ්‍රියන්ත අද දවසේ දිනමිනට ලියනවා. කොළඹ සහ අවට ප්‍රධාන පෙළේ පාසල් දරුවන් ඉලක්ක කර ගනිමින් ඉන්හේලර් ආකාරයෙන් මත්ද්‍රව්‍ය බෙදා හැරීමේ නවතම ජාවාරමක් ක්‍රියාත්මක කරන බව පොලිසිය විසින් අනාවරණය කරගෙන තිබේ. ශ්වසන ආබාධ සඳහා භාවිත කරන ආකාරයේ ඉන්හේලර් වර්ගයක් ලෙසින්ම මෙම ඉන්හේලර් වර්ගය නීතියට අසු නොවන ආකාරයට පාසල් දරුවන්ට ලබා දෙමින් ඔවුන් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි කර ගැනීම සඳහා ජාවාරම්කරුවන් මේ ක්‍රමය පාවිච්චි කළා කියලා තමයි ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ ජාලී සේනාරත්න මහත්තයා පොලිස් මාධ්‍ය ප්‍රකාශකතුමා ඊයේ දවසේ සඳහන් කළ තිබර. අපිට මේ දේවල් දකිනකොට හිතන දෙයක් තමයි වෙලාවට කොරෝනා වෙලා හරි පාසල් වහලා තිබ්බේ කියන කතාව. මොකද නැත්තම් පාසල් දරුවෝ කී දෙනෙක් කී දහහක් මේ විදිහට මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන්න ඉඩකඩ තිබ්බද? කොහොම වුණත් දැන් ඒ සියලු දේවල් වටල්ලා තියෙන සැකරු අත්අඩංගුවට අරගෙන ඔවුන් පිළිබඳව පරීක්ෂණ ක්‍රියාත්මක වෙනවා කියලා ජාලී මහත්තයා ඒ දවසේදී මාධ්‍ය හමුවකදී සඳහන් කළා. ඒ අතරදී අපරාධ නඩු පිළිබඳ පරීක්ෂයක් නැති පුද්ගලයන් CIDට දාලා කියලා ජනාධිපති කොමිසමේදී හෙළුණා. මේ යහපාලන සමයේදී අපරාධ නඩු පිළිබඳ පරීක්ෂයක් නැති පුද්ගලයන් CIDට දාලා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ සමූහ මංකොල්ල අංශයට ඉදිරිපත් වන අපරාධ විමර්ශනයට දැනුමක් නැති නිලධාරීන් පත්කිරීම පිළිබඳ එවකට උසස් නිලධාරීන්ගෙන් කරුණු විමසිය යුතු බව දේශපාලන පරිගැනීම් පිළිබඳ සොයාබැලීමේ ජනාධිපති කොමිසමේ සභාපති විනිසුරු උපාලි අබේරත්න මහතා ඊයේ දවසේදී පැවසුවා. පසුගිය යහපාලන සමයේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පාලන අංශයේ නිලධාරියෙකු සමූහ මංකොල්ල අංශයේ අපරාධ විමර්ශනයට දැමීමෙන් සිදු ඇති අගතිය සුළුපටු නොවන බවත් පැවසූ සභාපතිවරයා එමකින් රජයේ වැදගත් උසස් නිලධාරීන්ට අසාධාරණයක් සිදුව ඇති බව පෙන්වා දුන්නා. දේශපාලනික පරිගැනීමක් සිදු වූ බවට හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ලලිත් ජයසිංහ මහතා ගොනු කළ පැමිණිල්ලේ සාක්ෂි විමසීම අතරතුර විනිසුරුවරයා එසේ ප්‍රකාශ කළා. ලලිත් ජයසිංහ මහතාව කොළඹ හෝ ආසන්න අධිකරණයකට ඉදිරිපත් නොකර යාපනය කයිට්ස් මහේස්ත්‍රාත්වරයාට ඉදිරිපත් කිරීම පිළිබඳව සාක්ෂි විමසීමේදී ඉස්මතු වූ කරුණකට ප්‍රතිචාර දක්වමින් සභාපති විනිසුරුවරයා එසේ පැවසුවා. තනතුරු වලට පත්වන පොලිස් නිලධාරීන්ගේ නොදන්නා කමට වගකිව යුත්තේ එම තනතුරු නුසුදුසු පුද්ගලයින්ට බාර දෙන උසස් නිලධාරීන් බවත් පෙන්වා දුන් අබේරත්න මහතා එවන් කරුණු පිළිබඳව දිගින් දිගටම සාක්ෂි විමසා කොමිසමේ කාලයේ අපතේ නොයැවිය යුතු බවද වැඩිදුරටත් පෙන්වා දුන්නා කියලා අර කොළඹ ආසන්න අධිකරණයකට ඉදිරිපත් කරන්න පුළුවන්කම තිබිද්දී ලලිත් ජයසිංහ මහත්තයාට කයිට්ස් අධිකරණයටම යන්න සිද්ධ වුණා. ඉතින් අර CID ඉඳපු නිලධාරීන්ගේ නොදන්නකම හින්දා තමයි මේ දේ උනේ කියලා තමයි සභාපති විනිසුරු උපාලි අබේරත්න මහත්තයා ඊයේ දවසේ කොමිසම හමුවේ කියලා තිබ්බේ. ඔය අතරේ මේ රාජ්‍ය සම්පත් ජාතික ආර්ථිකයේ දියුණුවට දායක කරගන්නවා කියලා රාජ්‍ය අමාත්‍ය අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්මයා කිව්වා. එතුමන් අලුතෙන් රාජ්‍ය අමාත්‍යවරයෙක් විදිහට පත්වීම ලැබුවා. එතුමන් කියන කතාවක් ජයසිරි මුණසිංහ අද දිවයිනට ලියන්නේ රාජ්‍ය සම්පත් විකිණීම නොව ඒවා ජාතික ආර්ථිකයේ දියුණුවට වැඩියෙන් දායක කර ගැනීම නව රජයේ පිළිවෙත බව මුදල් ප්‍රාග්ධන වෙළඳපොළ සංවර්ධන සහ රාජ්‍ය ව්‍යවසාය ප්‍රතිසංස්කරණ රාජ්‍ය අමාත්‍ය අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්තයා ප්‍රකාශ කළා කියලා අද දිනමින වැඩිදුරටත් ඔය විදිහට කියනවා. ඔය අතරේ මේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ විශ්වවිද්‍යාලයක් හදනවා කියලා රාජ්‍ය අමාත්‍ය ජීවන් තොණ්ඩමන් මහත්තයා කිව්වා කියලා අද දවසේ දිනමින තොරතුරු වාර්තා කරන නුවරඑළියට අලුතෙන්ම විශ්වවිද්‍යාලයක් ලබා දෙන්න සූදානම් කියලා තමයි අලුත් රාජ්‍ය ඇමතුමා කියලා තිබ්බේ. විශේෂයෙන්ම දැන් අපි දන්නවා තොණ්ඩමන් මහත්තයා ආරමුගම් තොණ්ඩමන් මහත්තයාගේ අභාවයත් එක්ක තමයි ජීවන් තොණ්ඩමන් එතුමන්ගේ පුත්‍රයා දේශපාලනයට ආවේ. රාජ්‍ය අමාත්‍ය ධුරයක් දැන් හොබවනවා. වතුකරේ ජනතාවගේ දරුවන්ගේ උසස් අධ්‍යාපනය වෙනුවෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ආශිර්වාදය සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ අධීක්ෂණය යටතේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ විශ්වවිද්‍යාලයක් කඩිනමින් ස්ථාපිත කරන බව වතු නිවාස හා ප්‍රජා යටිතල පහසුකම් රාජ්‍ය අමාත්‍ය ජීවන් තොණ්ඩමන් මහත්තයා පැවසුවා. කොටගල ප්‍රදේශයේ ඉදිකිරීමට නියමිත මේ විශ්වවිද්‍යාලය සඳහා ආසියානු සංවර්ධන බැංකුව සම්බන්ධ වීමට කැමැත්ත පළ කර ඇති බව හෙතෙම ප්‍රකාශ කළා කියලා වැඩිදුරටත් සඳහන් කරන අපි දැන් ඔය පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ හින්දා සින්දු කවි ගීත එහෙමත් ලියවනවා. ඉතින් නුවරඑළිය විශ්වවිද්‍යාලෙත් බොහොම සුන්දර ලස්සන මනස්කාන්ත පරිසරයක ඉදිවෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් මේ හැමදේම රටට දායාද වෙන දේවල්. ඔය අතර මේ
ජාතික ලැයිස්තුවේ ඊයේ පස්වරු 4 වෙනකොටත් එක්සත් ජාතික පක්ෂය සහ අපේ ජන බල පක්ෂයෙන් හරි විදිහට නාම යෝජනා දීලා තිබෙන්නේ නැහැ. ඒ අපේ පස්වරු 4ට කොමිසමෙන් විමසන කොටත් ඒ වෙනකොටත් නම් දීලා තිබෙන්නේ නැහැ. ඉතින් මේ හින්දා මැතිවරණ කොමිෂන් සභාවේ නීති අධ්‍යක්ෂතුමන් සඳහන් කළා ඉදිරි පාර්ලිමේන්තුව පවත්වගෙන යනකොට മന്ത്രി දුර දෙකක් හිස්ව තමයි පවත්වගෙන යන්න වෙන්නේ කියලා. ඉතින් ඒ අතරේදී නීතිපතිතුමන් උපදෙස් දීලා තිබ්බා මැතිවරණ කොමිසමට අපේ ජන බල පක්ෂයෙන් ජාතික ලැයිස්තුවට නම් දෙකක් යෝජනා වෙලා තිබ්බා. ඒ පිළිබඳව අද මේ විදියට දිනමින ලියනවා එජාප ජාතික ලැයිස්තුව තවමත් හිස් කියලා. ඒ අතර අපේ ජන බල පක්ෂයේ ජාතික ලැයිස්තු മന്ത്രി දුරේට ලේකම්ගේ නම බහර ගන්න නීතිපති වරයාගේ මේ තීන්දුව පිළිබඳව අද දවසේ ওই විදිහට ලියන නීතිපති මැතිවරණ කොමිෂන් සභාවට දන්වයි කියලා කුමුදු හෙට්ටිආරච්චි ලියන්නේ. අපේ ජන බල පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරේට එම අපක්ෂයේ ලේකම් වශයෙන් සලකන පුද්ගලයාගේ නම බහර ගැනීමට කටයුතු කරන ලෙස නීතිපතිවරයා මැතිවරණ කොමිසමේ සභාපතිවරයාට ඊයේ උපදෙස් ලබා දුන්නා කියලා. නීතියට අනුව ඒ ටර්ම්ස් නැත්නම් මේ නීතිමය ක්‍රියාමාර්ග ගත්තාම පක්ෂයේ ලේකම්තුමා දන්වලා තියෙන නම පිළිගන්න සිද්ධ වෙනවා කියන කාරණාව තමයි නීති තර්කයක් විදිහට නීතිපතිතුමන් ඊ දවසේදී සඳහන් කළා තිබේ. බව දිනමින ওই විදිහට ලියනවා. ඒ අතරේ එජාප ජාතික ලැයිස්තුව තවමත් හිස් කියලා දිනමින පුවත්පත කියන කාරණාව එක්සත් ජාතික පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරේ සඳහා තවමත් කිසිවෙකුත් තෝරාගෙන නැහැයි කියලා ඊ දවසෙත් කෘත්‍ය අධිකාරී මණ්ඩලය රැස් වුණා. කෘත්‍ය අධිකාරී මණ්ඩලයේ රැස්වීමෙන් අනතුරු වජිර අබේවර්ධන මහත්තයා ඒ විදිහට සඳහන් කළා තිබ්බා. පසුගියදා පැවති මහමැතිවරණයෙන් හිමි වූ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරේ සඳහා මේ දක්වා නියෝජිතයෙකු නම් කිරීමට එක්සත් ජාතික පක්ෂය අපොහොසත් වී තිබේ. ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට පත්වන මන්ත්‍රීවරුන් ඒ පක්ෂ විසින් ඊයේ දින වන විට බහර දෙන ලෙස මැතිවරණ කොමිෂන් සභාව දේශපාලන පක්ෂ සඳහා දැනුම් දී තිබුණද එක්සත් ජාතික පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරය මේ දක්වා නම් කර නොමැත. එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් සිරිකොත එක්සත් ජාතික පක්ෂ මුලස්ථානයේදී ඊයේ පක්ෂයේ කෘත්‍ය අධිකාරී මණ්ඩලය රැස් වී තිබෙන අතර එහිදී ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරේ සම්බන්ධයෙන් තීරණයකට නොපැමිණි බව හිටපු මන්ත්‍රී වජිර අබේවර්ධන මහත්තයා පැවසුවා කියලා අද දවසේ ওই විදිහට ලියනවා. ඒ අතරේ අපේ ජන බල පක්ෂයේ ඇති වෙලා තියෙන අර්බුදය ගැන ගලගොඩාත් ඥානසාර හාමුදුරුවෝ ඊයේ දවසේ මාධ්‍ය හමුවක් පවත්වමින් විශේෂ ප්‍රකාශයක් සඳහන් කළා. ප්‍රකාශයක් ලබා දුන්නා. ඒ තමයි ජන බල පක්ෂයේ අර්බුදයට රතන හිමි වගකිව යුතුයි කියලා ගලගොඩත්තේ ඥානසාර ස්වාමින් වහන්සේ ප්‍රකාශ කළා තියෙනවා. මානෙල් පුෂ්ප කුමාරි අද දිනමිනට ලියන්නේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරේ සම්බන්ධයෙන් අපේ ජන බල පක්ෂයේ ඇති වී තිබෙන අර්බුදයට අතුරුලියේ රතන හිමි සම්පූර්ණයෙන් වගකීම බහරගත යුතු බව ගලගොඩත්තේ ඥානසාර ස්වාමින් වහන්සේ පවසති. අපේ ජන බල පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරේ සම්බන්ධයෙන් ඇතිව තිබෙන ගැටලු පිළිබඳ මැතිවරණ කොමිසම විසින් කළ ඉල්ලීම් සලකා බැලීමෙන් අනතුරුව නීතිපතිවරයා එම උපදෙස් ලබා දුන් බව වාර්තා වුණා. කෙසේ වෙතත් මේ ජනබල පක්ෂ අර්බුදය පිළිබඳව ඊයේ රාජකිරිය සද්ධර්මා රාජික විහාරස්ථානයේ පැවති මාධ්‍ය හමුව අමතමින් ගලගොඩත්තේ ඥානසාර ස්වාමීන් වහන්සේ වැඩිදුරටත් ප්‍රකාශ කළ තිබා. ජාතිය වෙනුවෙන් දැල්වූ පහන නිවෙන්නට නොදී ආලෝකවත් කළ යුතු බවත් අපේ ජනබල පක්ෂයට ඡන්දය ලබා දුන් ජනතාව අතරමං කළ නොහැකි බවත් උන්වහන්සේ පැවසුවා. පවතින අර්බුදය පිළිබඳ සත්‍ය දැන ගැනීමට මහ ජනතාවට ශුද්ධ අයිතියක් තිබෙන බවද ඥානසාර හිමියෝ වැඩිදුරටත් සඳහන් කළා. මේ ගැටලුව විසඳීමට කල්මරමින් සිටින්නේ නැතිව කඩිනමින් විසඳීමට කටයුතු කරන බවද පැවසුවා. තමා ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට යැවීම සඳහා ජනතාව අපේ ජන බල පක්ෂයට ඡන්දය ලබා දුන් බවකී ඥානසාර හිමියෝ රනිල් වික්‍රමසිංහ මහතාට සිදු වූ දේ රතන හිමියන්ට සිදුවන බවද ප්‍රකාශ කළා. මේ ප්‍රශ්නය සම්බන්ධයෙන් රතන හිමි ජනතාව ඉදිරියට පැමිණ විසඳුම් ලබා දිය යුතු යයිද පැවසූ ගලගොඩත්තේ ඥානසාර හිමියෝ දිවාරෑ තමන් ඇතුළු කණ්ඩායම වෙනුවෙන් වෙහෙස මහන්සි වූ ජනතාවට සාධාරණය ඉෂ්ට කළ යුතු බවද පැවසූහ කියලා අද දවසේ දිනමින පුවත්පත සඳහන් කරනවා. ඊයේ දවසේදී අපි දැක්කා ගාල්ල දිස්ත්‍රික්කයේ නියෝජනය කරන අපේ ජන බල පක්ෂයේ අපේක්ෂකතුමෙක් මට මතක විදිහට රන්දික අතුකොරල මහත්තයා තමයි ඊයේ දවසේ රතන හාමුදුරුවෝ මුණ ගැහෙන්න එතුමන්ගේ උන්වහන්සේගේ සදහම් සෙවන ඒ ආශ්‍රමයට නැත්තම් මේ පන්සලට ගිහින් තිබ්බා. කොහොමුණත් ඇතුළට යන්න දීලා තිබෙන්නේ නැහැ. ගේට්ටුව වහලා තිබ්බා. ඒ අතරේදී අපි දුටුවා රන්දික දුරකථන ඇමතුමක් ලබා ගන්නවා රතන ස්වාමීන් වහන්සේට. එහිදී උන්වහන්සේ ප්‍රකාශ කළා මේ ප්‍රශ්නයට විසඳුමක් ලබා දෙනවා කියලා. ඉතින් උන්වහන්සේගේ පාර්ශවයෙන් මේ වගේ පිළිතුරක් තමයි ලැබෙන්නේ. කොහොමුණත් ඉක්මනටම මේ ප්‍රශ්න විසඳෙයි කියලා අපි විශ්වාස කරනවා. ඔය අතරේ සඳුදා දවසේදී ජාතික විශ්වවිද්‍යාලවල කටයුතු සාමාන්‍ය පරිදි ආරම්භ කරන්න නියමිතයි. විශ්වවිද්‍යාල අධ්‍යයන කටයුතු 17 සිට සාමාන්‍ය පරිදි කියලා සිතාරා සේනානි ලියන්නේ.
ජාතික විශ්වවිද්‍යාල පද්ධතියට අයත් සියලු විශ්වවිද්‍යාල අධ්‍යයන කටයුතු මේ මාස 17 වෙනි දින සිට සාමාන්‍ය පරිදි ආරම්භ කරන බව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව පවසයි. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපති ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සම්පත් අමරතුංග මහත්තයා ඊයේ දවසේ පැවති මාධ්‍ය හමුවකදී මේ බව සඳහන් කළා කියලා දිනමින වැඩිදුරටත් කියනවා. අපි බලමු විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපතිතුමන් වැඩිදුරටත් ඊයේ දවසේ කිව්වේ මොනවද කියලා. විශේෂයෙන් අද කියන්න තියෙන්නේ විශ්වවිද්‍යාල ලබන සඳුදා අගෝස්තු මාසයේ 17 වෙනිදා සිට සුපුරුදු පරිදි සියලුම අධ්‍යයන කටයුතු සඳහා යොමු වෙන බවයි. අපි ජූනි මාසයේ 15 වෙනිදා වෛද්‍ය පීඨ වල අවසන් වසර විභාග වලින් පටන් අරගෙන එතෙන් පටන් ක්‍රමානුකූලව මේ දක්වා අවසන් වසර විභාග 3 වෙනි වසර විභාග දක්වා කටයුතු කරගෙන ආවා. ඒ සියල්ලක්ම අතිශය සාර්ථක වුණා. නේවාසිකාගාරවල මේ දක්වා අපි එක් කාමරයක එක් දරුවෙක් පමණයි නේවාසික ගත කරේ. නමුත් මෙතෙන් පටන් ඒ සීමාවක් නැහැ. සාමාන්‍ය පරිදි විශ්වවිද්‍යාලවල කටයුතු කරගෙන යන්න පුළුවන්. හොඳ හෙට නෙවෙයි අනිද්දා ඉඳන් විශ්වවිද්‍යාල සාමාන්‍ය පරිදි සිසුන්ට විවෘත වෙනවා. ඒ දාලා තිබ්බ බාධා සියල්ලම දැන් ඉවත් කරලා තියෙනවා. කොහොමුණත් දිනතුරුම පරිස්සමින් ඉන්න ඕන කියන කාරණාව අපි මතක් කරනවා. ඔය අතරේ එජාප කෘත්‍යාධිකාරී මණ්ඩලයේ රැස් වුණා ගත්ත තීරණ අද දිනමින මේ විදිහට ලියනවා. නව තරුණ නායකත්වයකට එජාප කෘත්‍යාධිකාරී මණ්ඩල කැමැත්ත. මේ ශිරෝමි අබේසිංහ ලියන පුවත නායකත්වය අපේක්ෂා කරන සියලු දෙනාටම ඒ සඳහා ඉදිරිපත් වීමට අවස්ථාවක් දෙමින් පාක්ෂිකයන්ගේ අදහස් වලට ප්‍රමුඛතාව දී ජාතික අපේක්ෂාවන් හඳුනාගත් නව තරුණ නායකත්වයක් තෝරා ගැනීමට එජාප කෘත්‍යාධිකාරී මණ්ඩලය ඊයේ තීරණය කළා කියලා. කොහොමුණත් අර රනිල් වික්‍රමසිංහ මහත්තයා නායකත්වයෙන් ඉවත් වෙන්න කැමැත්ත පළ කළා තිබ්බයි කියලා තමයි පහුගිය දවස්වල අපිට ඇහුනේ. හැබැයි ඊයේ දවසේදී තුමන් කියලා තිනවා අලුතෙන්පත් වෙන නව නායකත්වයක් දැන් හොයනවා. තාම හොයමින් ඉන්නවා. ඒ නායකත්වය හම්බුණු විගස ලබා දීලා ඉවත් වෙනවා කියලා වගේ කතාවක් තමයි ඊයේ දවසේ කියලා තිබ්බේ. ඉතින් කොහොමුණත් ඊයේ කෘත්‍යාධිකාරී මණ්ඩලයේදී එතුමන්ට තවදුරටත් නායකත්වයේ ඉන්න කියලා ඇතැම් පාර්ශ්ව වලින් යෝජනා කරලා තිබ්බා කියලා තමයි අපිට ලැබුණු තොරතුරු අනුව වාර්තා කරන්න පුළුවන්. ඒ අතරේ නවවෙනි පාර්ලිමේන්තුවේ මංගල සභාවාරය 20 වෙනිදා පෙරවරු 9:30ට ආරම්භ වෙනවා කියලා මහින්ද අලුත් ගෙදර ලියන්නේ. පසුගියදා පැවති මහමැතිවරණයෙන් තෝරාපත් කර ගැනුණු මන්ත්‍රීවරුන් රැස්වන නවවැනි පාර්ලිමේන්තුවේ මංගල සභාවාරය එළඹෙන 20 වෙනි බ්‍රහස්පතින්දා පෙරවරු 9:30ට ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ පාර්ලිමේන්තු සංකීර්ණයේදී රැස්වන බවට අති විශේෂ ගැසට් නිවේදනයක් මගින් ප්‍රකාශයට පත් කරලා තියෙනවා. දැන් පාර්ලිමේන්තුව 9:30ට රැස් වෙලා අභිනව කතානායකතුමන් නියෝජ්‍ය කතානායකතුමන් ඒ වගේම කාරක සභාපතිවරුන් මේ සියලු දෙනාව පත් කරගන්න නියමිතයි. ඔය අතරේ පස්වරුවේ තමයි ජනාධිපතිතුමන් පාර්ලිමේන්තුවට සම්ප්‍රාප්ත වෙන්නේ. ඉන් අනතුරුව නව රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය එළි දැක්වීමට නියමිතයි කියලා තමයි ඊයේ දවසේදී ජනාධිපති මාධ්‍යාංශය පවා සඳහන් කළා. තිබේ අපි බලමු මේ පිළිබඳව අපි ඊයේ දවසේදී ඔබට ප්‍රවෘත්ති තුලින් මේ විදිහට කිව්වා. ලබන 20 වෙනිදා නවවෙනි පාර්ලිමේන්තුවේ පළමු සැසිවාරයේ මංගල රැස්වීමේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා නව රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කිරීමට නියමිතයි. පස්වරු 3ට එම කටයුතු සිදු කෙරෙනවා. එදින පෙරවරුවේ පාර්ලිමේන්තුව රැස් වී නව කතානායකවරයා ඇතුළු පත්කිරීම් සියල්ල සිදුවීමෙන් අනතුරුවයි පස්වරුවේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කිරීම සිදුවන්නේ. ජනාධිපතිතුමා පාර්ලිමේන්තුව වෙත පැමිණෙන අවස්ථාවේදී කතානායකවරයා හා පාර්ලිමේන්තු මහලේකම් ධම්මික දසනායක මහතා පාර්ලිමේන්තු ගොඩනැගිල්ලේ ප්‍රධාන පීගැට පෙළ අසලදී ජනාධිපතිතුමාව පිළිගැනීම සිදුවනවා. ජාතික කොඩිය එසවීම සිදුවන්නේ ඉන් අනතුරුවයි. වේත්‍රධාරී නියෝජ්‍ය වේත්‍රධාරීන් සහ සහකාර වේත්‍රධාරීන් පෙරටු කරගත් කතානායකතුමා හා පාර්ලිමේන්තු මහලේකම්වරයා එක්ව ජනාධිපතිතුමා පාර්ලිමේන්තු සභාගැබට කැඳවාගෙන එම සිදුවීමට නියමිතයි. ඉන් අනතුරුවයි ජනාධිපතිතුමා මූලාසනයේ සිට නව රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කරන්නේ. ඔය අතරේ ඊයේ දවසේ වාර්තා වෙච්ච තවත් ප්‍රවෘත්තියක් තමයි නීතිපතිතුමන් ඊයේ දවසේ විශේෂ නිවේදනයකුත් නිකුත් කරලා තිබ්බා. දප්පුල දෙලිවේරා නීතිපතිතුමන් නීතිපති අනුමත කළේ MCC ගිවිසුම ගැන සමාජ මාධ්‍ය ප්‍රකාශ අසත්‍යයි කියලා අද දිනමින ඒ පුවත ලියනවා. මේ විදිහට කුමුදු හෙට්ටිආරච්චි ලියන්නේ MCC ගිවිසුම නීතිපතිවරයා විසින් අනුමත කර ඇති බවට 2018 වසරේ නීතිපති වෙනුවෙන් නිකුත් කරන ලද ලිපියක් ඉදිරිපත් කරමින් විවිධ සමාජ මාධ්‍ය ඔස්සේ ප්‍රකාශ වන කරුණු අසත්‍ය බව නීතිපති දප්පුල දෙලිවේරා මහත්තයා තරයේ ප්‍රකාශ කර සිටී කියලා අද දිනමින ওই විදිහට කියනවා. ඒ අතරේ
ජනාධිපතිට ආරක්ෂක ලේකම්ට මරණීය තර්ජන කිරීම ගැන කොස්කොඩ තාරක පොඩි ලැසි CID බහරයටගෙන පරීක්ෂණ සිද්ධ කරනවා කියලා ගයන් කුමාර වීරසිංහ ලියන්නේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ සහ ආරක්ෂක ලේකම් කමල් ගුණරත්න යන මහත්වරුන්ට හා බන්ධනාකාර ඉහළ නිලධාරීන් කිහිප දෙනෙකුට තර්ජනය කළේ යයි කියනු ලබන බුස්ස බන්ධනාකාරයේ රඳවා සිටින කොස්කොඩ තාරක පොඩි ලැසි යන මත්කුඩු ජාවාරමේ නිරතව සිටින පාතාලයේ ප්‍රබලයන් තිදෙනාව අධිකරණයේ අවසරය ඇතිව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බහරයටගෙන ඉදිරි පරීක්ෂණ පැවැත්වීමට නියමිතයි කියලා වැඩිදුරටත් දිනමින කියනවා. අපි දිනමින පුවත්පතෙන් තෝරගෙන අවසාන ප්‍රවෘත්තිය ඊයේ දවසේ පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසමේදී හෙළිවෙච්ච කාරණාවක් සහරාන්ගේ තරම මම දැන සිටියා ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන මහත්තයා කිව්වා. සහරාන් හෂීම් ඇතුළු පිරිස මෙරට තුළ මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාරයක් දියත් කරන බවට විදෙස් බුද්ධි සේවයක් ඔස්සේ Tamanට තොරතුරු ලැබෙන විටත් සහරාන්ට එවැනි ප්‍රහාරයක් එල්ල කිරීමට භෞතික හා මානසික හැකියාවක් තිබූ බවට Taman දැන සිටි බව රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන මහතා පාස්කෝ කොමිසම හමුවේ පිළිගත්තා කියලා වැඩිදුරටත් සඳහන් කරනවා. ඔය අතරේ පාස්කෝ ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම ඊයේ 11 වෙනි වරටයි නිලන්ත ජයවර්ධන මහතාගෙන් සාක්ෂි සටහන් කරගත් 11 වෙනි දිනට විදේශ බුද්ධ්‍යංශයක් මගින් ලැබී තිබූ ප්‍රහාරය පිළිබඳ පූර්ව අනතුරු ඇඟවීමේ පණිවුඩය සම්බන්ධයෙන් ප්‍රථම වරට නිලන්ත ජයවර්ධන මහතාකින් කොමිසම ප්‍රශ්න කරනු ලැබුවේ ඊයේ දවසේදී. මෙහිදී නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටින රාජ්‍ය අතිරේක සොලිසිටර් ජෙනරාල්වරිය ප්‍රශ්න කළේ විදේශ බුද්ධ්‍යංශයකින් ලද තොරතුරෙහි ඇතුළත් පුද්ගලයන් පිළිබඳ එවැනි විටත් රාජ්‍ය බුද්ධි සේවයට තොරතුරු පැවතියේද යන්නයි. මේ තොරතුරේ සඳහන් සහරාම් හෂීම් රිල්වාන් පිළිබඳව තොරතුරු තිබුණා. ඒ අතර හිටපු ෂාහිඩ් කියන්නේ මාවනැල්ලේ බුදු පිළිම කඩපු කෙනා. හැබැයි ජල් අල් කුයිතා සහ සාජිත් මෞලවි ගැන තොරතුරු දැන සිටියේ නැහැ. තොරතුරේ සඳහන් වුණා මිල්හාන් කියලා කෙනෙක් ගැන. අපි ඒ වෙනකොට මිල්හාන්ලා දෙන්නෙක් ගැන දැනගෙන හිටපු නිසා කොයි මිල්හාන්ද කියලා හරියටම දැනගෙන හිටියේ නැහැ කියලා නිරන්ත ජයවර්ධන මහත්තයා වැඩි දුරටත් කිව්වා කියලා. ඉතින් අර ගැමි ව්‍යවහාරයේ තියෙනවා අර අශ්වයා ගියාට පස්සේ ස්ථාලේ වැහුවට වැඩක් නැහැ කියලා දැන් සියල්ල සිදු වෙලා හමාරයි. ඒ කොහොමුණත් වැරදිකරුවන්ට දඬුවම් දෙන්න ඒ සාක්ෂි විමසමින් ඒ නීතිමය කටයුතු අධිකරණ කටයුතු ඒ හැම දෙයක්ම සිද්ධ වෙන අතරදී ජනතාව විදිහට නිරන්තරයෙන් අපි අවධානයෙන් ඉන්න ඕනේ. පසුගිය කාලේ පැවති මේ බුද්ධ්‍යංශ දුර්වල කිරීම මේ සියලු දේවල් හරහා අපේ රටට කොයිතරම් බලපෑමක් වුණාද කියන කාරණාව තමයි අපි හැම වෙලාවෙම හිතන්නේ. අර නැතිවෙච්ච ජීවිත 253ට නැත්තම් ඊට වැඩි ප්‍රමාණයකට වග කියන්නේ කවුද? තාමත් මේ පිළිබඳව හරිහැටි කෙනෙක් වග කියන්නේ නැහැ. හිටපු පොලිස්පතිතුමන්ට හිටපු ආරක්ෂක ලේකම්තුමාට ඍජුව චෝදනා එල්ල වුණා. හැබැයි මේ පිරිස විතරද මෙතන ඉන්නේ? මේ හැම දෙනෙක්ටම දඬුවම් දෙන්න ඕන කියන කාරණාව තමයි අපි නිරන්තරයෙන් මතක් කරන්නේ. අද දිනමින් ඒ විදිහට තොරතුරු වාර්තා කරන්නේ. චතුරංගී සූදානම් අද දවසේ ඩේලි නිවුස් පොත්පතේ තොරතුරු ඔබට කියන්න. That's right, Najid. So I have in hand with me the first page of the Daily News this morning on the 15th of August. Right on top, the main headline says jobs program for 50,000 graduates and 100,000 low-income earners resumes is the main headline this morning. Report to work on September 2nd. To give you some more details on this particular story, President Gotabaya Rajapaksa has decided to recommence without delay the program to provide employment opportunities to 150,000 persons that was halted due to the general election. Now, the number of unemployed graduates to be recruited is 50,000. For the remaining 100,000 jobs, candidates will be selected from families of the lowest strata of income earners in the society. So that's a main headline this morning on the Daily News. Moving to the bottom half, right at the center, in fact, we can see along with a photograph, this particular description which says 4 suspects, including a woman, were arrested by the Batticaloa police over a robbery where police said that 2 of the suspects had worked at the same jewelry shop. Now, the suspects will be produced before the Batticaloa Magistrates Court, is what the description on this particular photograph depicted in the Daily News says. On the left-hand side of the newspaper, we can see another sub-headline that says AJP factions should settle nationalist tussle, says Venerable Dr. Umar Sobithathera. To give you some more details, Chief Sanganayaka of the Sri Lanka Ramanya Nikaya, Venerable Dr. Umar Sobithathera said that if the tussle between the two factions of the Ape Janabala Paksha or our Power of People Party over the nationalist continues, it would be a black mark on the Buddhist community. Moving to the right-hand side of the newspaper, we can see
two more sub-headlines depicted this morning, one of which says President issues Gazette summoning Parliament. A new Gazette notice was issued by President Gotabaya Rajapaksa on Thursday, specifying the summoning of the new Parliament at 9:30 a.m. on Thursday, the 20th, by virtue of the powers vested in him by Article 70 of the Constitution of the Democratic Socialist Republic of Sri Lanka. Next to that, we have another sub-headline that depicts President to present a new policy statement, is what it says. President Gotabaya Rajapaksa is scheduled to present the new government policy statement at the ceremonial sitting of the first session of the 9th Parliament on August 20th, 2020. Moving further down in the newspaper, once again, at the center of the bottom half, we can see Najit also mentioned this in the early newspaper. New device by drug traffickers target students. We can see a photograph of police spokesman SSP Jali Senaratne displaying the drug using device at yesterday's press conference, and the story says the police spokesman SSP Jali Senaratne said that drug traffickers have introduced a new drug using a device targeting the students of Colombo schools. Now he says the device was made as an inhaler which is sold for about 15,000 rupees each. This new device was identified following a complaint lodged by a parent, he has said. Next to that, we can see another sub-headline that says Devananda requests investment for Tamil diaspora. It further says Minister of Fisheries Douglas Devananda, having assumed duties yesterday at his ministerial premises, made a sincere request to the Tamil diaspora to invest in Sri Lanka. Now below that, we can see a sub-headline that says over 175 MPs submit online applications to Parliament, and it further says so far more than 175 newly elected parliamentarians have submitted their personal details to Parliament through the online registration system introduced by the Parliament Secretariat. Below that, we know related to Pakistan is one of the sub-headlines depicted this morning. Pakistan seeks closer ties is what it says. Pakistan says it wants to strengthen ties with Sri Lanka through close cooperation in diverse areas. Now, in a tweet, Pakistan Foreign Minister Shah Mahmood Qureshi congratulated Dinesh Gunawardena on his appointment as Sri Lanka's Minister of Foreign Affairs. We have a few more sub-headlines to go through. At the bottom half, center of the newspaper, we can see all universities to start on Monday. We saw a clip on that as well. It says University Grants Commission Chairman Professor Sampath Amarathunga yesterday said all universities under the purview of the UGC will commence academic activities from the 17th of August as usual. Now, the UGC chairman added that lectures conducted online due to the outbreak of COVID-19 pandemic have shown remarkable progress, and all universities under National University System will commence their academic activities on the 17th of August. Next to that, once again, these days we're hearing a lot of news items related to drug trafficking and related to drugs as well. And this particular sub-headline says 2,200 million rupees in drug money circulated through bank accounts, says police spokesman. It has been revealed that a total sum of 2,200 million rupees earned from drug trafficking had circulated through bank accounts during the past 2 weeks, a police spokesperson SSP Jali Senaratne has said at that particular press conference. Below that, AG denies media reports on MCC compact approval. We saw this headline in Dinamina as well. Attorney General Dappula de Oliveira strongly denied media reports that he had approved the Millennium Challenge Corporation compact, is what that particular story says. We have a couple of sub-headlines on the extreme left-hand side of the newspaper, one of which says 15 prison officers interdicted over 2 months for various corrupt activities. It further says during the past 2 months, 15 prison officers who had been involved in various corrupt activities had been interdicted, the Commissioner of Prisons Administration Chandana Ekanayaka has said. And finally, just below that, we can see another important sub-headline that says 4 trains have been cancelled today and tomorrow. It says the Railways Department has notified the public that 4 trains have been cancelled on the route between Ambanpola and Galgamo railway stations, that is today and tomorrow, because of maintenance and repair work. So that's a closer look at the first page of the Daily News on the 15th of August, Najith. හොඳයි තවත් පුවත්පත් කිහිපයක් බලන්න තියෙනවා. ඊට කලින් අපි විරාමයක් ලබා ගමු.
6:45 is the time. Good morning once again and welcome back. This is the Weekend Sunshine on ITN's Classic Weekends. Before the break, we were taking a look at a couple of local newspapers, and coming up next we have Lanka Deepa with Najif. ලංකාදීප පුවත්පත බලන්න සූදානම් වෙන්නේ අද දවසේ සෙනසුරාදා ලංකාදීපේ මොනවද කියන්නේ ප්‍රධාන සිරස්තලේ වාර්තා කරන්නේ අර හිරගෙවල් වල බන්ධනාගාර වල නිලධාරීන් පිරිසකට මාරුවීම් සහ උන්ගේ සේවය අත්හිට වූ පුවත ජාවාරමුන් හා ගනුදෙනු කළයි හිරගෙවල් 4ක රොත්තක් මාරු කරයි කියලා අද ලංකාදීපයේ විදිහට ලියනවා. බූස්සෙන් 10යි මීගමුවෙන් 9යි දුම්බරින් හා වාරිය පොලින් එක බැගින් විස්කි ජේලරුත් ඒ අතර කියලා සුජිත් හේවාචුලිගේ ලියන්නේ. පාතාලකරුවන් හා මත්කුඩු ජාවාරම්කරුවන් සමග සමීප සම්බන්ධතා පැවැත්වූ බව කියන බන්ධනාගාර 4ක නිලධාරීන් 21 දෙනෙකු වහාම ක්‍රියාත්මක වන පරිදි මාරු කර යවූ බව බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් තුෂාර උපුල්දෙනිය මහතා පැවසුවා කියලා අද ලංකාදීපයේ ওই විදිහට වාර්තා කරනවා. අපි දිනමිනින් ඔබට මේ පිළිබඳව වැඩිදුරටත් සඳහන් කළා. මේ පිළිබඳව සිද්ධ කරන විමර්ශන පිළිබඳව. ඒ අතරදී විදේශ සේවා කාර්යාංශ 2015 2019 මූල්‍ය අක්‍රමිකතා සොයයි කියලා විදේශ සේවා කාර්යාංශවල 2015 2019 මූල්‍ය අක්‍රමිකතා සොයයි. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ 2015-19 අතර කාලයේදී සිදු වෙතයි කියන මූල්‍ය අක්‍රමිකතා සම්බන්ධයෙන් විශේෂ විමර්ශනයක් ආරම්භ කිරීමට කම්කරු අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා මහතා තීරණය කර ඇත කියලා ඊයේ දවසේදී අපි මේ පිළිබඳව ඔබට ප්‍රවෘත්ති තුලින් දැනුවත් කළා. එතුමන් නිමල් සිරිපාල අමාත්‍යතුමන් ඊයේ දවසේ මාධ්‍ය හමුවක් පවත්වමින් මේ පිළිබඳව සඳහන් කළා. පහුගිය කාලේ සිද්ධ වෙච්ච මූල්‍ය අක්‍රමිකතා පිළිබඳව සොයන්න එතුමන් කටයුතු කරනවා කියලා. ඔය අතර ජනාධිපතිතුමන්ගේ පාර්ශවීය දවසේදී වාර්තා වුණු ප්‍රවෘත්තිය උපාධිධාරීන් 50000කට අඩු ආදායම්ලාභීන් ලක්ෂයකට පත්වීම එන සතියේ සිට උපාධි නම් හෙට සිට ජනපති කාර්යාල වෙබ් අඩවියේ නම පළ වෙනවා කියලා තමයි සුජිත් හේවාචුලිගේ ලියන්නේ. රැකියා විරහිත උපාධිධාරීන් 50000කට සහ අඩු ආදායම්ලාභීන් ලක්ෂයකට රැකියා ලබා දීමේ වැඩසටහන ලබන සතියේ සිට ආරම්භ කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා තීරණය කර ඇත කියලා අපි මේ පිළිබඳව ඔබට කලින් දිනමින පුවත්පතෙන් වැඩිදුරටත් තොරතුරු සඳහන් කළා. ඔබේ නම සඳහන් නැත්නම් කොහොමද මේ පිළිබඳව දන්වන්න ඕනේ? ජනාධිපති කාර්යාලය වෙබ් අඩවියේ ඔබේ නම සඳහන් නැත්නම් ජනාධිපති කාර්යාලය අමතන්න ඔබට පුළුවන්. ඒ වගේම උපාධිධාරීන් මේ විදියට 50000ක්, ඒ වගේම අඩු ආදායම්ලාභීන් ලක්ෂයකට රැකියා ලබා දීමේ ජාතික වැඩසටහන තමයි මේ විදියට ක්‍රියාත්මක වෙන්නේ. මීට කලින් ඉඳන්ම මේ වැඩපිළිවෙල ආරම්භ වුණා. කොහොම වුණත් මැතිවරණ හින්දා මැතිවරණ කොමිෂන් සභාවේ සභාපතිතුමන් ඇතුළු ඒ පිරිස තහංචියක් පැනෙව්වා. මේ විදිහට උපාධිධාරීන්ට රැකියා දීම මදකට අත්හිටවන්න ඡන්දයකට සූදානම් වෙන්න කියලා. ඉතින් දැන් ඡන්දෙ ඉවරයි. ඒ හින්දා උපාධිධාරීන්ට රැකියා ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා. ඒ අතරේ ලේකම් අරුබුදය විසඳා ගන්නතුරු අපේ ජන බලවේග ලැයිස්තු මන්ත්‍රී දුරය ගැසට් නොකරයි කියලා රංජන් කස්තුරි ලියන්නේ. ලේකම් අරුබුදය විසඳා ගන්නාතෙක් අපේ ජන බල පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරේ ගැසට් නොකිරීමට මැතිවරණ කොමිෂන් සභාව තීරණය කළා තියෙනවා කියලා නීතිපතිතුමනුත් නීති උපදෙස් ලබා දීලා තිබ්බා. නීති තර්කවලට අනුව නැත්නම් මේ නීති ප්‍රතිපාදන වලට අනුව කටයුතු කරන්න කියලා. ඉතින් ලේකම් අරුබුදේ විසඳ ගන්නකම් මේ മന്ത്രി දුරේ ගැසට් කරන්න හැකියාවක් නැහැ කියලා මැතිවරණ කොමිෂන් සභාව සඳහන් කරලා තියෙනවා. ඒ අතරේ එජාපයේ තරුණ පෙළට කෘත්‍යාධිකාරී තීරණයක් එතෙක් නායකත්වයේ රනිල්ට අංජුල මහික වීරරත්න ලියන්නේ එක්සත් ජාතික පක්ෂයේ බලතල වැඩි ප්‍රමාණයක් සහ තීරණ ගැනීමේ අවස්ථාව පක්ෂයේ තරුණ නායකයන් වෙත පැවරීමට එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලය ඊයේ තීරණය කළා. මේ අලුත් තරුණ නායකයෙක් වෙනකන් තවදුරටත් රනිල් වික්‍රමසිංහ මහත්තයා නායකත්වයේ ඉන්න කතාවක් තමයි ඊයේ දවසේදී අපිට අහන්න ලැබුණේ. ඔය අතරේ එක් පාර්ශවයක් අඩිය පස්සට තබා ගැටලුව විසඳා ගන්න ඕමල්පේ නාහිමියෝ කියත කියලා ඩේලි නිවුස් පුවත්පතේ මේ පිළිබඳව චතුරංගි සඳහන් කළා. ඩයනා උදයන්ගනේ ලියන්නේ අපේ ජන බල පක්ෂයට ලැබුණු മന്ത്രി දුරේට අයෙකු නම් කිරීම සම්බන්ධයෙන් මතු ඇති ભેදය තවදුරටත් ඉදිරියට ඇදෙන්නට නොදී ඉන්නෙක් පාර්ශවයක් අඩියක් පසුපසට ගෙන එම ගැටලුව විසඳා ගන්නයි ඉල්ලා සිටින බව දක්ෂිණ ලංකාවේ ප්‍රධාන සංඝනායක ආචාර්ය ඕමල්පේ සෝබිත නාහිමියෝ ලංකාදීපයට පැවසූහ. දැන් මේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරේට අර ඥානසාර හාමුදුරුවන්ගේ නම බොහෝ දෙනෙක් යෝජනා කරන හැබැයි උන්වහන්සේටත් එකවර
මේ ලැයිස්තුවට නම් කරන්න හැකියාවක් නැහැ. ජාතික ලැයිස්තුවට මන්ත්‍රී ධුරයක් නම් කළ එක දවසක් හරි පාර්ලිමේන්තු ගිහිල්ලා ඉල්ලා අස්සුනාට පස්සේ තමයි නැවතවරක් ඒ පුරප්පාඩුවට ජාතික ලැයිස්තු පුරප්පාඩුවට ගලගොඩත්ති ඥානසාර ස්වාමීන් වහන්සේව පත් කරන්න පුළුවන්. ඉතින් නීතිය එයයි. මොකද උන්වහන්සේට අධිකරණ මේ ක්‍රියාමාර්ග අධිකරණ කටයුතු ක්‍රියාත්මක වෙන හින්දා එකවර ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට පත් කරන්න බැහැ කියලා බොහෝ දෙනෙක් සඳහන් කරලා තිබ්බා. ඔය අතරේ හිටපු ජනාධිපතිතුමා කියන කතාවක් Facebook සටහනක් තියලා එතුමන් වෙහෙසකර අභියෝග ජයගත් පසු අග්‍රඵලය ලබන්න ටික කලක් බලා සිටිය යුතුයි කියලා හිටපු ජනපති මෛත්‍රීගෙන් Facebook සටහනක් කියලා තමයි වැඩිදුරටත් ওই විදිහට ලියන්නේ අද දවසේ ලංකාදීපේට. එතුමන් අර ටිකක් වෙනස් විදිහේ කතා කරන කෙනෙක් විදිහට ප්‍රසිද්ධයි සමාජ මාධ්‍ය ජාලවල පහුගිය කාලය පුරාවටම අපි දැක්ක එතුමන් පිළිබඳව කතා කරන. ඉතින් පහුගිය කාලෙත් අපි දැක්ක මේ අලුතෙන් විවේචන කරනකොටත් අනේ මං ගැනම තවදුරටත් Facebook සටහන් තියන්න කියලා එතුමා ඉල්ලුවයි කියලා සමහර වෙලාවට හාස්‍ය උත්පාදක විදියට අපි දැක්ක Facebook මේ සටහන් සංසරණය වෙනවා. වෙහෙසකර අභියෝගයන් සාර්ථකව ජයගත් පසු එහි අග්‍රඵලය ලබන්නට ටික කලක් නිහඬව බලා සිටිය යුතුයයි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා Facebook සටහනක් තබමින් සඳහන් කළා. ඔය අතරේ ඊ දවසේ අපි දැක්ක චන්ද්‍රිකා මැතිණිය හිටපු ජනාධිපතිතුමිය කිසියම් ආකාරයකට චෝදනාත්මක ස්වරූපයෙන් කතා කරනවා නිදහස් පක්ෂය විනාශ කළේ මෛත්‍රීපාල සිරිසේන මහත්තයා කියලා. ඒ කොහොමුණත් ඉතින් එතුමන් මේ විදිහට තමයි සඳහන් කරලා තියෙන වෙහෙසකර අභියෝග ජයගත්තාට පස්සේ අග්‍රඵලය ලබන්න ටික කාලයක් බලන් ඉන්න ඕන කියන කාරණාව. ඒ අතරේ එජාපේ පැත්තෙන් එජාපේ ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරයට දැම්ම පත්වීමක් නැහැ කියලා අපි ඔබට කලිනුත් දිනමින පුවත්පතෙන් මේ පිළිබඳව සඳහන් කළා. එජාප ජාතික ලැයිස්තු ධුරයට දැන්ම පත්වීමක් නැහැ. වජිර අබේවර්ධන මහත්තයා ඊයේ කිව්ව විදිහට මේ ටික කලක් යනවා හදිස්සියක් නැහැ. ඒ වගේ කතාවක් තමයි කිව්වේ. ඉතින් කොහොම වුණත් රටේ ජනතාව බලන් ඉන්නවා එජාපේ කවුද ජාතික ලැයිස්තුවෙන් හරි පාර්ලිමේන්තුවට එන්නේ කියලා. ඔය අතරේ ඊයේ දවසේ අපි දැක්කා රාජාංගනයේ පැත්තේ ටිකක් උණුසුම් තත්ත්වයක් වාර්තා වෙනවා. මේ පිළිබඳව ප්‍රවෘත්ති තුලින් ඔබ දැනුවත් වෙන්න ඇති. රාජාංගනයේ සිසුවාගේ පාසල් සිසු ගුරුවරු ස්වයං නිරෝධායනයට ලක් කළ තියෙන රාජාංගනයේ පාසල් සිසුවෙක් කොරෝනා ආසාදනය වෙලා කියලා තහවුරු වුණා. ඒ හින්දා කොරෝනා රෝගය ආසාදනය වී ඇති රාජාංගනයේ යාය 5 ප්‍රදේශයේ 16 හැවිරිදි පාසල් සිසුවා ඉගෙනුම ලබන නවෝදයා පාසලේ සිසුන් 50 දෙනෙකු සහ ගුරුවරුන් 6 දෙනෙකු එම ප්‍රදේශයේ තවත් පුද්ගලයන් 40 දෙනෙකුද ස්වයං නිරෝධායනයකට ලක් කළ බව උතුරු පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ පාලිත බණ්ඩාර මහතා ඊයේ පැවසුවා කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා වෙනවා. ඉතින් අර පහුගිය කාලේ පොකුරු විදියට මතුණා. හැබැයි දැන් මේ සිසුවට විතරයි කොරෝනා තියෙන්නේ කියලා තහවුරු වෙලා තියෙන්නේ. ඉතින් ඒ ආරක්ෂිත ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා කියලා තමයි වාර්තා වෙන්නේ. ඔය අතරේ ඊයේ දවසේ හොර කච්චේරියක් වැටලුවා. නාරාහෙන් පිට පැත්තේ තිබ්බ නාරාහෙන් පිට හොර කච්චේරියක් වටලයි රජයේ ලොකු ලොක්කන්ගේ ව්‍යාජ මුද්‍රා 75ක් එක්ක සැකකරු දැලේ කියලා අපි දැක්කා. මේ ප්‍රවෘත්ති තුලින් අපි ඔබට පෙන්වුවා විවිධ වර්ගයේ නිල මුද්‍රා මේ කොළඹ දිස්ත්‍රික් ලේකම්තුමන් විවිධ අමාත්‍යාංශවල ජනාධිපති කාර්යාලයේ මේ හැම තැනකම මුද්‍රා ව්‍යාජ විදියට ওই විදියට හදලා ඒ වැටලීම සිද්ධ කළ තිබෙන නාරාහෙන් පිට ගජ්ජබාපුර ප්‍රදේශයේ ව්‍යාජ කච්චේරියක් වටලා පොලිස් ස්ථානාධිපතිවරුන් 23 දෙනෙකුගේ මෝටර් රථ ප්‍රවාහන කොමසාරිස්වරයාගේ බස්නාහිර පළාත් සමාගම් රෙජිස්ට්‍රාර්වරයාගේ ඇතුළු රජයේ ඉහළ නිලධාරීන්ගේ ව්‍යාජ නිල මුද්‍රා 75කට අධික ප්‍රමාණයක් සමග පුද්ගලයෙකු ඊයේ දවසේ අත්අඩංගුවට ගත්තා කියලා. ඒ අතරේ 13 වෙනස් නොකර පළාත් සභාවලට ඉඩම් පොලිස් බලතල නැහැ. රාජ්‍ය ඇමති සරත් වීරසේකර මහත්තයා කිව්වා කියලා ඩයනා උදයන්ගනේ ලියන්නේ. මේ විදිහට ලංකාදීපේට 13 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ ඇති රටට අහිතකර කරුණු සංශෝධනය කරන තාක් පළාත් සභාවලට ඉඩම් හා පොලිස් බලතල කිසිසේත්ම ලබා දෙන්නේ නැතයි පළාත් පාලන හා පළාත් සභා රාජ්‍ය අමාත්‍ය රිය අද්මිරාල් ආචාර්ය සරත් වීරසේකර මහත්තයා පැවසුවා කියලා. අතරේ ලංකාදීපෙන් අපි තෝරගන්න අවසන් ප්‍රවෘත්ති කිහිපය සියලු සරසවි අනිත් දායරේ මැති සභේ 20 වෙනිදා ඇමති පත්වීම් ගැසට්ටුව පිට වෙයි කියලා සියලු සරසවි 17 වෙනිදා ආරම්භ වෙනවා කියලා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපතිතුමන් මහාචාර්ය සම්පත් අමරතුංග මහත්තයා ජ්‍යෙෂ්ඨ මහාචාර්යතුමන් ඒ විදිහට සඳහන් කළා. ඔය අතරේ මැති සභේ නැත්නම් පාර්ලිමේන්තුව 20 වෙනිදා පෙරවරු 9:30ට විවෘත වෙනවා.
ඒ පිළිබඳව අපි ඔබට කලිනුත් කිව්වා. ඒ අතරේ ඇමති පත්වීම් ගැසට්ටුව පිට වෙයි කියලා මේ ඇමතිවරුන්ට ලබා දෙවපු පත්වීම් පිළිබඳව ගැසට්ටුව දැන් මේ වෙනකොට නිකුත් වෙලා තියෙනවායි කියලා. ඒ අතරේ ලංකාදීප පුවත්පතේ උඩින්ම තියෙන ප්‍රවෘත්තිය මර්වින් ජානාගේ කුඩු සල්ලි කෝටි 31ක් ගිණුම් 4ක දමාගෙන සහෝදරයක් අත්අඩංගුවේ කියලා අපි මේ පිළිබඳව සඳහන් කළ මේ කාන්තාවක් කෝටි ගණනක මුදල් මේ බැංකු ගිණුම් 4ක කෝටි 31ක් හුමාරු වෙලා තියෙනවා. අපි ඔබට මේ පිළිබඳව ඊයේ දවසේදී ප්‍රවෘත්ති තුලින් වැඩිදුරටත් තොරතුරු සඳහන් කළා. ලංකාදීපය වාර්තා කරන ප්‍රවෘත්ති තමයි ඒ අතරේ අපි සූදානම් චතුරංගී සූදානම් ඩේලි මිරර් පුවත්පතේ තොරතුරු ප්‍රවෘත්ති ඔබට කියන්න. That's right. I have the Daily Mirror in hand with me, and right on top we have several main headlines depicted in the Daily Mirror this morning. One of which says right on top, new Foreign Secretary to re-evaluate foreign policy, and it further says newly appointed Foreign Secretary Admiral retired Professor Jayanath Columbage said he would re-evaluate the foreign policy adopted so far and focus closely on a South Asia, ASEAN, and Asia-centric approach, is what it says right on top. And below that, this particular story we saw in all the other newspapers as well, along with a photograph of school children. We can see the headline that says drug trafficking through inhalers near Colombo schools, and it says an illegal site of forging documents and related fraud in Borella has been discovered and shut down by the police yesterday. And we spoke about this particular inhaler and how school children are targeted in the earlier newspapers as well. On the extreme right hand side top corner, we can see on the Daily Mirror this morning, UNP Working Committee keen on party being led by a younger member. Now it further says the working committee agreed to give an opportunity to those who wish to take over the leadership and to take into consideration the views of the party membership, and several names were proposed for the post of party leader at yesterday's working committee meeting, is what that particular story says. Just below that we can see another sub-headline along with a photograph as well. Negative clauses in the 13th Amendment will be scrapped, says Veera Sekara. We will not devolve police and land powers to the provincial councils. Now the State Minister of Provincial Councils and Local Government, retired Rear Admiral Sarath Veera Sekara, who assumed duties yesterday, pledged to remove all clauses in the 13th Amendment to the Constitution which are detrimental to the well-being of the nation. Below that, another sub-headline, once again along with a photograph of Ajit Nivad Cabral assuming duties. The sub-headline says SLPP to introduce people-centric economy, says Nivad Cabral. To give you some more details, it says local products have to be of high quality on par with those in the global market. Only then can Sri Lankan products penetrate foreign markets. A people-centric economy to improve the living standards of the most vulnerable people will take priority when it comes to the new government's economic policies, finance, capital market and public enterprises reform, State Minister Ajit Nivad Cabral has said yesterday. Right at the center, we can see another sub-headline that says 85 institutions under Prime Minister, President holding a ministry worrying, says Mayantha. 19th Amendment to the Constitution does not allow the President to keep any ministry under him. Gazetting of 85 institutions under Prime Minister Mahinda Rajapaksa and President keeping the Defence Ministry by violating the Constitution are worrying factors, Samagi Janabalavega MP Mayantha Disanayaka has said yesterday. Below that, we can see a little bit of a shocking news coming from New Zealand. It says Lankan who sexually assaulted New Zealand woman to be deported, quite worrying as well. It further says Judge Tom Gilbert said the incident had a significant impact on the victim and she was still suffering from the trauma after 21 months, as it says. It also says a Sri Lankan who sexually assaulted a Christchurch woman while she slept will be deported from New Zealand as soon as he becomes eligible to parole, New Zealand media reported yesterday. Next to that, we can see new government's policy statement on the 20th of August. We saw this news item being depicted in several other newspapers as well. At the bottom half of the newspaper, we can see another interesting sub-headline that was talked about over the past couple of days. Cargo operations continues. Flights to China when required, says Sri Lankan. Prior to this flight, Sri Lankan operated 2 similar flights from Dubai to Shanghai with 0 COVID positive cases. Now, while confirming that its Shanghai service was suspended after 25 passengers who were in... All right. We have a time check that's 7 o'clock in the morning. Let's quickly get into the time check and come back to the newspapers.
ඩිපෝල් දැන් අලුත් වෙලා ඩාලි පටල වෙතින් දිස්නෙ දෙන්න සෝදන්න. It's 7 o'clock. Good morning once again. We are taking a look at the first page of the Daily Mirror and we have a couple of sub-headlines to go through. Right at the bottom of the newspaper on the extreme right-hand side we can see China appreciates China page by Immigration Department. Some unnecessary interpretation online is on a wrong direction is what that particular sub-headline says. Below that we have two more sub-headlines. UNP delays naming national list nominee along with a photograph of Sirikot. It says the United National Party has decided to take its time with regard to the selection of its national list nominee, the party's legal secretary Nisanka Nanayakara said yesterday. Above that, just the final sub-headline that we're taking a look at this morning on this particular newspaper, it says over 182,600 PCR tests conducted in Sri Lanka. 2,732 PCR tests carried out on Thursday and 213 active COVID-19 cases. So far, 2,885 tested positive is a summary of the COVID-19 cases in Sri Lanka. And with that, we have come to the end of the first page of Daily Mirror this morning, Najib. Daily Mirror පුවත්පතේ විදිහට තමයි චතුරංගී තොරතුරු වාර්තා කරන්නේ. තවත් පුවත්පතක් තියෙනවා අපිට ඔබට ඉදිරිපත් කරන්න. ඊට කලින් අපි විරාමයක් අරගෙන එන්න සූදානම්. Hello. Good morning once again and welcome back. It's a beautiful Saturday morning and we do invite all of you to be a part of ITN's classic weekends throughout this Saturday and Sunday. As you can see from the commercials, we have some fabulous programs to keep you entertained throughout this weekend. So we do invite you to tune into ITN and stay glued in front of the TV this Saturday and Sunday. Now we have a couple of more newspapers to take you through the latest news here in Sri Lanka and Najith is ready with Dinamina. චතුරංගී දිවෙන පුවත්පත බලන්න සූදානම් වෙන්නේ. අපි දිනමින ලංකාදීප මේ පුවත්පත්වල තොරතුරු කිව්වා. අද දිනමිනත් ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරන්නේ සති දෙකක් ඇතුළතදී මත් ජාවාරමුන්ගේ ගිණුම් හරහා කෝටි 220ක් එහා මෙහා ගිහින් කියලා විමර්ශනවලදී හෙළි වූ බව පොලිස් මාධ්‍ය ප්‍රකාශකයයි කියලා දවසේ දිවයින පුවත්පත කියනවා. සුජීව තත්සර ලියන්නේ පසුගිය සති දෙකක කාලයේදී නීති විරෝධී මත්ද්‍රව්‍ය ජාවාරමුන්ගේ ගිණුම් හරහා රුපියල් කෝටි 220කට අධික මුදලක් නීති විරෝධීව සංසරණය වී ඇති බවට විමර්ශනවලදී හෙළිව ඇතැයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජාලිය සේනරත්න මහත්තයා කිව්වා කියලා ඊ දවසේ මාධ්‍ය හමුවේදී එතුමන් සඳහන් කළා. ඒ විදිහට අතරේ උපසිරස්ත විදිහට අද දිවයින පුවත්පත ලියනවා පාර්ලිමේන්තුවේ මංගල සැසිය 20 වෙනිදා ජනපති රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කරයි. අකිත පෙරේරා ලියන්නේ නවවැනි පාර්ලිමේන්තුවේ ප්‍රථම රැස්වීම ලබන 20 වෙනිදා පෙරවරු 9:30ට ආරම්භ කිරීමට අදාළ අති විශේෂ ගැසට් නිවේදනය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් නිකුත් කර ඇත කියලා ওই විදිහට සඳහන් වෙනවා. අපි කලිනුත් ඔබට කිව්ව ලංකාදීප දිනමින මේ පුවත්පත් දෙක මේ පිළිබඳව වාර්තා කළා. පෙරවරු 9:30ට පාර්ලිමේන්තුව ආරම්භ වෙනවා. පස්වරු 3ට පමණ ජනාධිපතිතුමන් පාර්ලිමේන්තුවේ සැසියට සහභාගී වෙලා රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කරනවා කියලා. ඒ අතරේ දූෂිත බන්ධනාගාර නිලධාරීන් 15කගේ වැඩ තහනම් සුජීව තත්සර ලියන්නේ මේ පුවත දිනමින සහ ලංකාදීපේ ප්‍රධාන සිරස්තල විදිහට වාර්තා කළා. පසුගිය මාස දෙකක කාලයේදී විවිධ දූෂණ ක්‍රියාවන්ට සම්බන්ධ වූ බන්ධනාගාර නිලධාරීන් 15 දෙනෙකුගේ වැඩ තහනම් කිරීමට කටයුතු කළ බව බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් තුෂාර උපුල්දෙනිය මහත්තයා කිව්වා කියලා අද දිවයින පුවත්පත ඔය විදිහට ලියනවා. ඒ අතරේ දැන් පාර්ලිමේන්තුව අලුතින් ආරම්භ වුණාට පස්සේ 20 වෙනිදා ඉඳන් පාර්ලිමේන්තු වාද විවාදවලදී මුව ආවරණ අනිවාර්යයි කියලා සෞඛ්‍ය බලධාරීන් පාර්ලිමේන්තුවට ඒ සෞඛ්‍ය මාර්ගෝපදේශ ලබා දෙන්නට කටයුතු කරලා තියෙනවා. ඉතින් ඒ අනුව තමයි මේ විදිහේ තීරණයක් අරන් තියෙන්නේ. ලබන 20 වෙනිදා රැස්වන අභිනව පාර්ලිමේන්තුවට පැමිණෙන මැති ඇමතිවරුන් ඇතුළු සියලු දෙනා සෞඛ්‍ය උපදෙස් අනුගමනය කරමින් මුව ආවරණ පැලැඳ සිටිය යුතු බව පාර්ලිමේන්තුවේ වේත්‍රධාරී නරේන්ද්‍ර ප්‍රනාන්දු මහතා පැවසුවා කියලා වැඩිදුරටත් ওই විදිහට සඳහන් කරනවා අද දිවයින පුවත්පත. ඒ අතරේ රාජාංගනයේ යාය 5 නවෝදයා විදුහල වසයි. ගුරුවරු සහ දරුවෝ 49ක් නිරෝධායනයට කියලා තබුත්තේගම CM ආරියපාල ලියන්නේ කොරෝනා වෛරස් අවදානම නිසා රාජාංගනයේ යාය 5 නවෝදයා විද්‍යාලයේ පෙරේදා සිට නැවත දන්වනතුරු වසා දමා ඇත. ගුරුවරු සහ සිසු දරුවන් 49ක් නිරෝධායනයට යොමු කළා කියලා අවුරුදු 16ක දරුවෙක්ට කොරෝනා
ආසාදනය වෙලා කියලා තහවුරු වෙලා තියෙනවා. ඉතින් මේ හින්දා පාසල වැස් වහලා වහන්න කටයුතු කළ තියෙනවා කියලා තමයි අද දිවයින පුවත්පත ওই විදිහට සඳහන් කරන්නේ. අතරේ විශ්වවිද්‍යාල සඳුදා ඉඳන් ආරම්භ වෙනවා. සියලු විශ්වවිද්‍යාල සඳුදා සිට විවෘත වෙයි. ජාතික විශ්වවිද්‍යාල පද්ධතියේ රැයත් සියලුම විශ්වවිද්‍යාලයන්හි අධ්‍යයන කටයුතු ලබන සඳුදා 17 වෙනිදා ඉඳන් සාමාන්‍ය පරිදි ආරම්භ කරන බව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව සඳහන් කළා කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. ඒ කොරෝනා සම්බන්ධ නීති රීති සියලු දේවල් අනුගමනය කරමින් හැබැයි නේවාසිකාගාරවල අර එක්කෙනෙක්ට තමයි එක කාමරයක ඉන්න හැකියාව තිබ්බේ පහුගිය කාලේ. හැබැයි දැන් ඒ තත්ත්වය වෙනස් කළා කියලා ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සම්පත් අමරතුංග මහත්තයා කිව්වා. ඒ අතරේ කොරෝනා රෝගීන් සොයන්න ජීව රසායන පරීක්ෂණ කරන්න රජයේ වෛද්‍ය රසායනාගාර විද්‍යාඥ සංගමය ජනපතිට ලියයි කියලා ඒමන්ති මාරඹේ ලියන පුවත කොරෝනා ආසාදිතයන් හඳුනා ගැනීමේ අරමුණින් සමාජයේ තෝරාගත් කණ්ඩායම් අතර අහඹු ලෙස PCR පරීක්ෂණ සිදු කිරීමේ ක්‍රියාවලිය ශීඝ්‍රගාමී ක්‍රියාවලියක් ලෙස පවත්වා ගැනීම සඳහාත් ඒ සඳහා ලෝකයේ බොහෝ රටවල ක්‍රියාත්මක වෙන පිරිවැය අඩු ක්‍රියාවලියක් වන ජීව රසායන පරීක්ෂණ මෙරටදී සිදු කිරීමට කටයුතු කරන්න කියලා ඒ විදිහට රජයේ වෛද්‍ය රසායනාගාර විද්‍යාඥ සංගමයේ ජනාධිපතිතුමාගෙන් ඉල්ලුවා කියලා තොරතුරු සඳහන් වෙනවා. ඒ අතරේ දැන් විග්නේශ්වරන් මහත්තයත් මේ පාර පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් විදිහට තේරීපත් වුණා. උතුරු පළාතේ හිටපු මහඇමතිවරයා අද දවසේ දියසෙන රතුගමගේ මේ පුවත ලියන්නේ දිවයිනට කොටි මිනිවලක් ළඟ විග්නේශ්වරන් දිවුරුම් දෙයි කියලා. මෙවර මහමැතිවරණයෙන් තමිල් මක්කල් දේශීය කූටනි පක්ෂයෙන් යාපනයේ දිස්ත්‍රික්කයට තරග කර මන්ත්‍රී ආසනයක් හිමි වූ උතුරු පළාත් සභාවේ හිටපු ප්‍රධාන ඇමති සී.වී. විග්නේශ්වරන් මහතා පාර්ලිමේන්තුවේ දිවුරුම් දීමට පෙර මුලතිව් මුල්ලිවයිකාල් ප්‍රදේශයට ගොස් මියගිය කොටි ස්මාරකයේ අභියසදී 13 වෙනිදා දිවුරුම් දුන්නා කියලා වැඩිදුරටත් තොරතුරු සඳහන් කරනවා අද දවසේ දිවයින පුවත්පත. යතරේ එකම එක්කෙනා පත් කරගන්න ඉජාපයේ මැකෝගෙන් තවත් කල් ඉල්ලයි කියලා එකම එක මන්ත්‍රී ආසනයක් නැත්නම් ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරයක් හිමි වෙලා තියෙන්නේ. ඒක පත් කරන්න ඉජාපය මැකෝගෙන් තවත් කල් ඉල්ලලා තියෙනවා. එක්සත් ජාතික පක්ෂයට හිමි ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරයට සුදුස්සෙකු පත් කිරීමට තවදුරටත් කල් ලබා දෙන්නයි එම පක්ෂය මැතිවරණ කොමිසමෙන් ලිඛිත ඉල්ලීමක් කළා තියෙනවා. ඒ අතරේ තවත් පසකින් ඉජාප තීරණය තවත් ප්‍රමාදයි කියලා එක්සත් ජාතික පක්ෂයට හිමි ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරය සඳහා සුදුසු අයෙකු ඊයේ දිනේදී පැවති පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීමේදී නම් කොට නොමැත කියලා තියෙනවා. ඒ අතරේ මඩකලපුවේ කෝටි 10ක රන් කොල්ලේ 4 දෙනෙක් මාට්ටු 2 දෙනෙක් කඩේ සේවකයෝ කියලා මඩකලපුවේ කෝටි 10ක රන් කොල්ලේ 4 දෙනෙක් මාට්ටු 2 දෙනෙක් කඩේ සේවකයෝ. ඒ අතරේ මැතිවරණය නිසා නැවතුණු රැකියා 1,50,000 ලබා දීම ආරම්භයි. උපාධිධාරීන්ට රැකියා 50,000ක් අඩු ආදායම් ලාභීන්ට ලක්ෂයක් උපාධිධාරී රැකියාලාභීන්ගේ නම් ජනාධිපති කාර්යාලය වෙබ් අඩවිය කියලා අපි කලිනුත් ඒ පිළිබඳව ඔබට සඳහන් කළා. ওই විදිහට අනිකුත් ජාතික පුවත්පත් දිවයින වාර්තා කළා වගේම ලංකාදීපයත් දිනමිනක් ඒ පුවත වාර්තා කළා. චතුරංගි. Thank you, Najid. That actually brings us to the end of the local newspapers this morning. We have the cartoons coming up for you as well as a weather update coming up for you as well. But before that, we need to take a short break. We'll be right back. It's 7:15. Good morning. Hope you're all up and about and getting ready for a fantastic weekend with weekend sunshine and classic weekends. Now, just before the break, we were taking a look at all the local newspapers. But right now, if you're out for a bit of satire, some political drama and some light entertainment, Najid is ready to take you through all the local cartoons in the newspapers. අද දවසේ ජාතික පුවත්පත්වල ඇඳලා තියෙන කාටුන් බලන්න සූදානම් වෙන්නේ. අපි මුලින්ම සූදානම් තෝරගන්න දිවයින පුවත්පතේ ජයරත්න වික්‍රමසිංහගේ ෆේස්බුක් කාටුනේ බලමු. අද දවසේ මොනවද කියන්නේ කියලා. ඔන්න දැන් මේ ඇමතිතුමෙකුයි සාමාන්‍ය මිනිස්සෙකුයි කතාවක්. සාමාන්‍ය මිනිස්සයා කියන ඇමති මණ්ඩලයට පත්ුනේ සුදුස්සලු. දැන් නම් අපිට හොඳ කලදසාවක් යයි කියලා මේ රටේ ජනතාව දැන් ඔය කියන කතාව ඇමති මණ්ඩලයට පත්ුනේ සුදුස්සලු. දැන් නම් අපිට හොඳ කලදසාවක් යයි කියලා අනේ ආසයි බං කියලා ඔන්න දැන් කියනවා. ආස ඉතින් ඇමති දුරේටද කොහොමද දන්නේ? අර පර්මිට් එකටද දන්නෙත් නැහැ. කොහොම හරි ආසයි බං කියලා තමයි කියන්නේ. ලංකාදීප පුවත්පතේ පංකජ රුවින්දගේ සරදම් කාටුනේ තමයි මේ බලන්න මේ සරදම් එක දේශපාලකතුමෙක් කතාවක්. එජාපය අන්තිම මොහොත වෙනකල් ජාතික ලැයිස්තු මන්ත්‍රී නම් කළේ නැත්තේ ඇයි කියලා ඔන්න දැන් එක්කෙනෙක් අහනවා. එජාපය අන්තිම මොහොත වෙනකල් ජාතික ලැයිස්තු මන්ත්‍රී නම් කළේ නැත්තේ ඇයි
නම් කරනවට වැඩිය කල් මරණ එක හොඳයි කියලා හිතෙන්නේ නැති. නම් කරනවට වැඩිය කල් මරණ එක හොඳයි කියලා හිතෙන්නේ නැති කියලා. ඔහොම තමයි ඉතින් ඒ දෙන්න කියන්නේ. ඒ අතරේ දිවයින පුවත්පතේ උදේ විමලසිරිගේ කාටුනේ තමයි මේ බලන්න මේ දෙන්න වඳුර ගන්න පුළුවන්ද කියලා. මහින්ද රාජපක්ෂ අපේ අගමැතිතුමයි හිටපු අගමැතිතුමයි රනිල් වික්‍රමසිංහ මහත්තයයි ඔන්න දැන් දෙන්න මුණ ගැහිලා හිටපු අගමැතිතුමා නම් ඉතින් ටිකක් දුකෙන් වගේ අඬනවා වගේත් පේනවා. ඒ අතරේ කොට්ට මෙට්ටයක් නෙමෙයි මේ පැදුරක් තියෙන කොට්ටේ පැදුර. ඒ අතරේ මේ අඬ දාපු මොකද්ද මන්ද මල්ලකුත් කරේ ඉල්ලගෙන ඉන්නවා. ඒ අතරේ හෙන්ඩුවත් අර නිකන් දුන්න වගේ නැවිලා සල්ලිත් එපාලු ආර්ථිකයේ ගොඩ දාලත් එපාලු කියලා අඬනවා හොඳටම. අර රුපියල් 10000ක් දෙනවයි කියලාත් කිව්වා. ඒ හතරේ ආර්ථිකෙත් කොහොම හරි ගොඩ දානවා කියලාත් කිව්වා. ජනතාව මේ හැම දෙයක්ම ප්‍රතික්ෂේප කළා. හම්බුනේ එක ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරයක් විතරයි. ඉතින් මේ දවස්වල අඬ ඉන්නවා සිරිකොතේ තියපු කොට්ට පැදුරු මේ මලු හෙන්ඩු හැම දෙයක්ම අරගෙන ඔන්න දැන් යන්න වෙලා කියලා තමයි කියන්නේ. ඒ අතරේ මහින්ද රාජපක්ෂ මහත්තයා හිටපු අගමැතිතුමා සනසනවා වගේ තමයි අපිට නම් පේන්න තියෙන්නේ. ඒ අතරේ දිවයින පුවත්පතේ උදය විමලසිරිගේ පුරසාරං කාටුනේ බලන්න පුරන් එක්ක දේශපාලකතුමා කතාවක්. ඇමති මණ්ඩලයේ අඩුපාඩු එහෙම සර්ට පේන්න තියෙනවද සර්? ඇමති මණ්ඩලයේ අඩුපාඩු එහෙම සර්ට පේන්න තියෙනවද සර්? ඔන්න දැන් සර් කියනවා නැතුව බං ජ්‍යෙෂ්ඨ ඇමතිලා තාම නම් කළේ නැහැනේ පුරන්. ජ්‍යෙෂ්ඨ ඇමතිලා තාම නම් කළේ නැහැනේ පුරන්. පහුගිය කාලේ අපි දැක්කා තිබ්බ ආණ්ඩුවල නම් ජ්‍යෙෂ්ඨ ඇමතිලාත් හිටියා. ඉතින් අපි නම් විශ්වාස කරන්නේ නැහැ මේ පාර ජ්‍යෙෂ්ඨ ඇමතිලා පත්තේ කියලා. කොහොම වුණත් ඉතින් අඩුපාඩුවක් විදිහට තියෙන්නේ ඒක කියලා තමයි මේ දේශපාලකතුමා කියන්නේ. මේ ඩේලි මිරර් පුවත්පතේ අද දවසේ ගිහාන් ඩිචිකේරා අඳින කාටුනේ බලන්න women child development preschool primary education මේ කාන්තා ඒ වගේම ළමා සංවර්ධන ඒ වගේම පෙර පාසල් සහ ප්‍රාථමික අධ්‍යාපන වෙනුවෙන් වෙනමම අමාත්‍යාංශයක් රාජ්‍ය අමාත්‍යාංශයක් දැන් ක්‍රියාත්මක වෙනවා. ඉතින් දැන් මේ පුංචි දරුවෝ සෙල්ලම් කරනවා. ඉතින් ඒ දරුවන්ගේ මනස හදන්න වැඩ කරන්න සිද්ධ වෙලා කියලා කොහොම හරි මේ ගුරුත්මියක්ද කොහෙද දෙනවා එක පැත්තකින් අතක් දික් කරලා මේ පැත්ත පෙන්නනවා. මේ අත රාජ්‍ය ඇමතිතුමාගේ වගේ අපිට නම් පේන්න තියෙන්නේ ඩේලි මිරර් පුවත්පතේ අද දවසේ කාටුනේ ඒ විදිහට ඇඳලා තියෙන්නේ. ලංකාදීප පුවත්පතේ තලංගම ජයසිංහගේ පලාමල්ල කාටුනේ මේ රතන හාමුදුරුවන්ට දුරකථන ඇමතුමක් ඇවිල්ලා කාගෙන්ද කියලා නම් දන්නේ නැහැ. මේ ඥානසාර හාමුදුරුවගෙන් වෙන්නත් බෑ. බලමු. අවසර ඔබ වහන්සේ අවුරුදු 15ක් හිටියානේ. අවසර ඔබ වහන්සේ අවුරුදු 15ක් හිටියානේ. අපිත් ආස නැද්ද බෙන්ස් එකක් එහෙම ගන්න? අපිටත් පොඩි chance එකක් දෙන්නකෝ කියලා ඔන්න දැන් කියනවා රතන හාමුදුරුවෝ පාර්ලිමේන්තුවේ අවුරුදු 15ක් හිටියලු. අපි ඊයේ තමයි මේ කතාව දන්නේ. මේ අවුරුදු 15ක්ම පාර්ලිමේන්තුවේ උන්නාන්සේ ඉඳලා තියෙනවා. හැබැයි කරපු කිසිම දෙයක් නැහැ කියලා අපි දැක්කා ඊයේ දවසේ මේ තවත් ස්වාමීන් වහන්සේ නමක් කියනවා මේ මාගල් කන්දේ සුදත්ත හාමුදුරුවෝ කොහෙද කිව්වේ කොමුණත් ඉතින් අවසර ඔබ වහන්සේ අවුරුදු 15ක් හිටියානේ අපිත් ආස නැද්ද බෙන්ස් එකක් එහෙම ගන්න අපිටත් පොඩි chance එකක් දෙන්නකෝ කියලා මේ පක්ෂ අනික් කට්ටියද කොහෙද කියන කතාවක් තමයි පලාමල්ල කාටුනෙන් අද ඒ විදිහට ඇඳලා තියෙන්නේ. මේ ලංකාදීප පුවත්පතේ තලංගේ ඒතුමා කාටුනය බලන්න මේ ඒතුමා එක්ක කතා කරන්නේ කවුද කියලා මේ රනිල් මහත්තයා වගේ කෙනෙක් ඒතුමත් එක්ක කතා කරන්නේ. ඒතුමා කියනවා මේ සර් යන්න එපා. දිගටම ඉඳලා පළාත් සභා ඡන්දෙන් පස්සෙම යන්න. ඔය නායකත්වයට පොරකනේ උන්ට පාඩමකුත් උගන්නලම යන්නකෝ කියලා පළාත් සභා ඡන්දෙන් පස්සෙම යන්නකෝ කියලා ඒතුමා කියනවා. රනිල් මහත්තයා අහනවා ඒ කොහොමද කියලා. ඒ කොහොමද කියලා අහනකොට ආයේ ඒතුමා කියනවා ඇයි සර් නායකත්වයට පොරකන්න එදාට පක්ෂයක් තිබිලා එපාය. කොහොම හරි පක්ෂෙත් නැති කරලා හැමදේම අවසන් කළාම යන්න කියලා තමයි ওই විදිහට කියන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට. ලංකාදීප පුවත්පතේ දාස හප්වලානගේ අඳින ස්වාරිස් කාටුනේ අපි ඊළඟට තෝරගන්නේ. මේ ඉන්නේ කවුද මේ ඇමතිතුමා? කම්කරු ඇමතිතුමා. කවුද කම්කරු ඇමතිතුමා? මේ නිමල් ශ්‍රීපාල මහත්තයා තමයි මේ පාර කම්කරු ඇමතිතුමා වුණේ. මහින්ද මහත්තයත් හිටපු කම්කරු ඇමති කෙනෙක්. මා දැන් කම්කරු ඇමති කෙනෙක් බං කියලා බොහොම උජාරුවෙන් කියනවා නිමල් ශ්‍රීපාල මහත්තයා. හැබැයි ස්වාරිස් අනිත් පැත්තේ ඉඳන් කියනවා ඒ වුණාට ජනාධිපති කෙනෙක් වෙන්න ඇඳුම් මහගෙන ඉන්නේ පාසර් කියලා. මොකද මේ මහින්ද මහත්තයත්
හිටපු ජනාධිපති කෙනෙක් එතුමත් කම්කරු ඇමති කෙනෙක් කියලා හිටියා. ඔන්න දැන් මාත් කම්කරු ඇමති කෙනෙක් කියලා නිමල් සිරිපාල මහත්තයා ඉන්නවා. එතුමාට සුවාරිස් කියනවා ඒ වුණාට ජනාධිපති කෙනෙක් වෙන්න නම් ඇඳුම් අහගෙන ලෑස්තිලා ඉන්න එපා සර් කියලා ටිකක් කරන්න අමාරු වැඩක් කියලා තමයි සුවාරිස් ඒ විදිහට කියන්නේ. ඒ අතරේ ලංකාදීප පුවත්පතේ දාස හපුවලාන ගෑන්දින තවත් කාටුනයක් දැන් 3-2 බලය ඉල්ලුවේ ආණ්ඩුව 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය කරන්න. ඔන්න දැන් 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය කියන මේ බුමුතුරුණ නැත්තම් මේ පැදුර වගේ එක මේ දවස්වල රෝල් කරනවා. විසික් කරන්නද කොහෙද 19 විසික් කරන්නේ? ඒ අතරේ කවුද මේ 19ට හිර වෙලා ඉන්නේ? ටිකක් අඳුර ගන්න අමාරු චරිතයක් රනිල් මහත්තයාද මන්ද කොහොමරි ඒ වගේ කෙනෙක් තමයි අපිට පේන්න ඉන්නේ ලංකාදීප පුවත්පතට. ඒ විදිහට තමයි දාස හපුවලානගේ කාටුන් එක ඇඳලා තියෙන්නේ. අතරේ අපි අද දවසේ අවසන් කාටුනේ මේ විදිහට තෝරගන්නේ දිනවෙන පුවත්පතට දර්ශ කපුගේ අඳින කාටුනේ. බලන්න මේ හොඳටම අබලන් වෙච්ච පුටුවක්. මේ පුටුවේ ඉඳ ගන්නවත් ඉතින් කෙනෙක්ට බෑ. ඔය අතරේ ඉජාප නායකත්වයට කරු ගෙනීමේ සූදානමක් කියලා උඩින් පුවතක් පළ වෙලා තියෙනවා. දැන් ඔය අතරේ රනිල් මහත්තයා අඬ දාපු ඇඳුමකුත් ඇඳගෙන දනත් ගහගෙන මේ පුටුවට වාරුවක් විදිහට තියන්නේ කරුවක්. ඒ කරුද මේ කරුද කියලා තමයි ඉතින් අපිට අහන්න තියෙන්නේ. එජාප නායකත්වයට කරුගෙන මේ සූදානමක් කියලා මේ කැඩිච්ච පුටුවට කකුලක් විදිහට කරුවක් තියෙන විදිහට තමයි ඇඳලා තින්නේ. පුටුවේ අර වේවැලුත් හොඳටම කැඩිලා එක කකුලක් ඉතින් කැඩිලා ඒක කම්බියකින් වගේ බැඳලා තියෙනවා. කොහොම වුණත් මේ පුටුව දැන් අබලන් වෙලා නායකත්වයේ කියන පුටුව දැන් හරි එතුමන්ට යන්න කියලා තමයි සමහර අය කියන්නේ. සමහර අය ඉන්න කියනවා. කොහොම වුණත් වැදගත් තීරණයක් ගන්නයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ওই විදිහට තමයි අද දවසේ කාටුන් ඇඳලා තියෙන්නේ. මේ සියල්ල අර උපහාසයේ සිනහව කැටි කරගත්ත කාටුන් හැමදේම ඉතින් දේශපාලනයට සම්බන්ධයි. අපේ රටේ අනාගතය තමයි දේශපාලනය තීරණය කරන්නේ. අපි රටේ අනාගතය යහපත් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. චතුරංගි. Thank you, Najid. That was very entertaining indeed. Now, of course, for the cartoonists, there's a lot of context to write on these days, especially because of the political situation over the past couple of weeks. Now, if you are planning on going out this weekend, we want to give you an update on the weather. And now it looks like it's going to be a bit of a gloomy plus sunny morning and day here in Colombo. Over the past week, there was a lot of strong winds, especially in the southern part of the country as well as in the central hill area of the country. There was a lot of wind and there were some weather advisories issued by the Met Department as well. Now, right now we're going to take a look at how the weather overall is going to be over the island this weekend as well as the beginning of next week as well. Najid. කාලගුණේ කොහොමද වෙයිද? අපි බලමු අද දවසේ කාලගුණේ කොයි ආකාරයෙන්ද දැක ගන්න පුළුවන් කියලා. රටේ තොටේ මේ වෙනකොට තියෙන තත්ත්වය අපිට දැක බලා ගන්න පුළුවන්. අපි වින්ඩි වෙබ් අඩවියට අවධානය යොමු කළොත් එහෙම මේ දැන් මේ වෙනකොට අපේ රටට ඉහළින් තියෙන චන්ද්‍රිකා ඡායාරූපයක් තමයි ඔබ මේ දකින්නේ. අපේ රට ආශ්‍රිත කලාපේ බලාකුළු වල හැසිරීම ඔබට දැක ගන්න පුළුවන්. ඒ අතර අපි බලමු සුළඟ කොයි ආකාරයෙන්ද අද දවසේ හැමීම සිද්ධ වෙන්නේ කියලා. මේ තමයි සුළඟ හැමීම සිද්ධ වෙන්නේ. අපිට දැක ගන්න පුළුවන් නිරිත දිශාවෙන් තමයි මේ සුළං හැමීම සිද්ධ වෙන්නේ. සෞම්‍ය කාලගුණික තත්ත්වයක් තියෙනවා. උෂ්ණත්වය අතින් ගත්තොත් එහෙම අපිට මේ විදිහට දැක ගන්න පුළුවන්. ත්‍රිකුණාමලයේ සෙල්සියස් අංශක 26ක්, යාපනයේ 28ක්, ඒ වගේම මන්නාරම 27ක්, හලාවත 27යි, කෝට්ටේ 26යි, ගාල්ලේ 27ක් සෙල්සියස් අංශක, හම්බන්තොට සෙල්සියස් අංශක 26ක්, ඒ වගේම මහනුවර සෙල්සියස් අංශක 21ක්, දඹුල්ලේ 24ක් විදිහට අපිට උෂ්ණත්වය දැක බලා ගන්න පුළුවන්. බලාකුළු වල හැසිරීම මේ ආකාරයෙන් තමයි. ටිකක් නිරිත දිගට වෙන්න බලාකුළු වල ඝනත්වය ටිකක් වැඩි ආකාරයක් තමයි අපිට පෙන්눔 කරන්නේ. ඒ අතරේ මුහුදු රළේ හැසිරීම අපිට මේ විදිහට දැක ගන්න පුළුවන්. ටිකක් අර මුහුදු රළේ වේගයේ වැඩි ප්‍රදේශ දම් පැහැයෙන් අපිට දැක ගන්න පුළුවන්. මේ හම්බන්තොට රෙහා පොතුවිල අම්පාර ඒ පැත්තේ මුහුද ටිකක් රළු වෙන්න ඉඩ තියෙනවා. ටිකක් අර තද දම් පාට වැඩි. අපි වාතයේ සුපැහැදිලිතාව බැලුවොත් එහෙම නයිට්‍රෝජන් ඩයොක්සයිඩ් ප්‍රතිශතයන් ගැන සලකනකොට ওই විදිහට දැක ගන්න පුළුවන්. අර නාගරික ප්‍රදේශාශ්‍රිත විශේෂයෙන්ම කොළඹ ඒ වගේම ගම්පහ කළුතර මේ ප්‍රදේශවල නයිට්‍රෝජන් ඩයොක්සයිඩ් ප්‍රතිශතයන් ටිකක් වැඩි. ඒ ප්‍රතිශතයන් උතුරු පළාත වෙන්න අනුරාධපුරේ වවුනියාව මේ පැත්තට වෙන්න ටිකක් අඩු වෙලා තියෙනවා. ඒ අතරේ අම්පාර ඒ වගේම ත්‍රිකුණාමලයේ මේ පැත්තට වෙන්න ටිකක් අඩු වෙලා තියෙන හැඩක් තමයි අපිට ඔය විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම වැසි තත්ත්වය ගැන බැලුවොත් එහෙම අපිට මේ විදිහට දැක ගන්න පුළුවන්. වෙලා නිල් පාටින් පෙන්වන්නේ ටිකක් වැසි වැඩියෙන් වැටෙන ප්‍රදේශ. උතුරු පළාත
ආශ්‍රිතව නම් වැසි දකින්න හම්බෙන්නේ අපේ රටේ ඔය බස්නාහිරට වෙන්න බස්නාහිර වෙරළ තීරය ආශ්‍රිතව තමයි ටිකක් වැසි තත්ත්වයක් පෙන්눔 කරන්නේ. උදේ ටිකක් පොද තත්ත්වයක් තිබ්බා පොද වැටෙන තත්ත්වයක් මේ බස්නාහිර පළාත ආශ්‍රිතව කොහොමුණත් ওই විදිහට තමයි පොදුවේ ගත්තාම වැසි රහිත කාලගුණික තත්ත්වයක් අපිට දැක බලා ගන්න පුළුවන් සමස්ත දිවයිනම විදිහට ගත්තාම. හැබැයි බස්නාහිර ඒ වගේම ඒ නිරිත දිග ආශ්‍රිතව වැසි තත්ත්වය චුට්ටක් මද වශයෙන් තියෙන බව අපිට දැක් ගන්න පුළුවන් මේ වින්ඩි වෙබ් අඩවියට අනුව. ඉතින් ওই විදිහට තමයි අද දවසේ කාලගුණය ගැන අපිට කිසියම් ආකාරයක ඉඟියක් ඔබට ලබා දෙන්න පුළුවන්. Thank you, Najid. So be prepared if you are going out this weekend. And with that, we have actually come to the end of Weekend Sunshine on Classic Weekends this morning. We hope you'd have a fabulous weekend ahead. And Najid, we'll see you tomorrow once again on Weekend Sunshine. And that actually is the end for today, Najid. එමනම් අපි සමුගන්න සූදානම් වෙන ආයිත් හරියටම හෙට උදේ 6ට අපි ඔබව මුණ ගැහෙන්න Weekend Sunshine අරගෙන ගිහින් යන්න. සුබ දවසක්.